කොහොමද ඔයාලා හැමෝම ගොඩාක් හොඳින් ඇති කියලා හිතෙනවා. ඉතින් සුපුරුදු ආදරේම අදත් මගේ channel එකට පිළිගන්නවා. ඉතින් අද ඇවිල්ලා ඔක්තෝබර් 6 වෙනි සිකුරාදා. ඉතින් අද ගෙදර ඉන්නේ මමයි මගේ බබාලා දෙන්නයි තමා. ඉතින් මං හිතුවා අද දවසේ මං කොහොමද වැඩ ටික කරගත්තේ කියලා ඔයාලට වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් අද අපේ දුවන්ට නම් නර්සරි දවසක්. ඉතින් එයාව නර්සරි යවන්නත් ඕනේ. ඉතින් මම උදේ නැගිටිද්දි 5:45 විතර වුණා. ඉතින් උදේ වැඩ ටික පටන් අරගෙන ටික වෙලාවක් යද්දි ඔන්න අපේ දෝනේ නම් නැගිටලා ආවා. ඉතින් මේ එයා අරගෙන ආවේ එයා ඊයේ අද ටීචර්ස් ඩේකට ගෙනියන්න ආදපු කාඩ් එක. ඉතින් පුංචි දරුවන්ට ඒ වගේ දේවල් කොච්චර බැලුවත් මදිනේ. ඉතින් ඔන්න එයා උදේ මේක අරගෙන ඇවිල්ලා ආයෙ මට පෙන්නුවා. ඉතින් එයාට කිරි එකත් හදලා දීලා මම ලැස්සුනේ දෝනිගේ කෑම එක හදාගන්න. ඉතින් දෝනිට අද ගෙනියන්න තියෙන්නේ ෆ්‍රයිඩ් රයිස් එක. ඉතින් ෆ්‍රයිඩ් රයිස් එක හදාගන්න ඕනේ කරන දේවල් ටික ඔක්කොම මම ඊයේ ලෑස්ති කරලා තියාගත්තා. මොකද චූටි පුතා සැරින් සැරේ නැගිටින නිසා මට සමහරවිට වැඩ කරගන්න ටිකක් අමාරු වෙනවා තනියෙන් ඉද්දි. මොකද එයා ආඬනවා වඩාගෙන ඉන්න කියනවා. ඒ හින්දා ඒ නිසා මම අනිවාර්යෙන් පහවදා උදේට ඕනේ කරන දේවල් ටික රැයට ලෑස්ති කරලා තියාගන්නවා. ඉතින් රයිස් එකට ඕනේ කැරට් ටික, ලුණු කොළ ටික සුද්ධ කරලා වෙනම පෙට්ටියකට දාලා තියාගත්තා. ඒ වගේම විශේෂ දෙයක් කියන්න ඕනේ රයිස් එකක් තියෙනවා නම් මම අනිවාර්යෙන් කලින් දවසේ රැයට බත් එක උයලා හොඳට නිවුණායින් පස්සේ පෙට්ටියකට දාලා ෆ්‍රිජ් එකේ තියාගන්නවා. මොකද උදේට උයලා ගන්න රස්නේ බත් වලින් රයිස් එක හදාගත්තාම ඇත්තටම රස නෑ. ටිකක් ඇලෙන ගතියකුත් එනවා. ඒ නිසා මම අනිවාර්යෙන් බත් එක උයලා ෆ්‍රිජ් එකේ තියාගන්නවා. ඉතින් මම ওই විදිහට රයිස් එක හදලා ඒකට වෙනම චිකන් ටිකක් බෙදලා එකතු කරගත්තා. ඒකල මම මේක දැන් ටිකක් වෙලා නිවෙන්න තියාගන්නවා. මොකද එකපාරටම බොක්ස් එකට දාන්න බැරි නිසා. ඉතින් ඔය අතරේ අද මට විශේෂ දෙයක් කරන්න තියෙනවා. මොකද දෝනිගේ නර්සරි එකට අද ටීචර්ස් ඩේ එකේ හින්දා මල් පොකුරක් හදලා යවන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරලා තිබ්බා ගෙදරින් හොයාගන්න පුළුවන් මල් වලින් මල් පොකුරක් හදලා එවන්න කියලා. ඉතින් අපේ ගෙදර මේ දවස් ටිකේ මෙන්න මේ සුදු රෝස පිපිලා තියෙනවා. ඉතින් මං හිතුවා සුදු රෝස ටිකයි රතු පාට ඇන්තෝරියන් ටිකයි කවලම් කරලා එයාට මල් පොකුරක් හදන්න. ලස්සනද? ඉතින් ඔන්න ඔය විදිහට මම දෝනිට මල් පොකුරත් හැදුවා. ඉතින් මේ දෝනිට නර්සරි ගෙනියන්න ඕන කරන බර ටික ඔක්කොම මම කලින් දවසේ මෙන්න මේ විදිහට ලෑස්ති කරලා තියෙනවා. මගේ වීඩියෝ කලින් ඉඳන් බලන කෙනෙක් නම් මම කලිනුත් මේ ගැන කියලා තියෙනවා. ඉතින් ඇත්තට මේක මට හරිම ලේසි තනියෙන් වැඩ කරගද්දී. මොකද චූරි පුතා තාම ටිකක් පොඩි. එයාට තේරෙන්නේ නැහැ. ඒ නිසා දෝනිව වෙලාවට යවා ගන්න ඕන නිසා මම මේ හැමදේම ලෑස්ති කරලා තියා ගන්නවා. ඉතින් දැන් වෙලාව උදේ 7:10යි. මම දෝනිව බාත්රූම් එකට යවලා ඉක්මනට එයාගේ කෑම එකක් බෙදලා වතුර බෝතලෙත් දාගත්තා. මොකද 7:40 වෙද්දී අද දෝනිව ගෙනියන ත්‍රිවිල් එකේ එනවා. ඉතින් ඔය අතරේ මම දෝනිව ලෑස්ති කරගත්තා. ඉතින් එයා ගෙනියන ත්‍රිවිල් එකත් ආවා. දෝනි ගියයින් පස්සේ මම ඉස්සෙල්ලාම කරේ ගෙදර ජනරේටර් ටික අරින එක. වැහි කාලයක් ඉඳන් ටිකක් සීතලයි. ඒ වුණාට මම නම් හරිම ආසයි. ඒ සීතලත් එක්ක ගෙට එන හුළඟට හරිම නැවුම් බවක් දැනෙනවා. ඉතින් මම අනිවාර්යෙන් වැස්සත් අවුව පෑවුවත් කොහොම වුණත් ජනරේටර් ටික නම් අරිනවා. ඉතින් ඒත් එක්ක මම මිදුලට ගිහලා මෙන්න මේ මල්ලිති දෙකත් කඩාගෙන ආවා. මගේ පැන්ට්‍රියේ තියෙන මෙන්න මේ පොඩි ග්ලාස් එකට දාන්න. ඉතින් චූටි පුතා නිදි. ඒ නිසා මම හිතුවා පරිප්පු ටිකත් හදාගත්තා නම් හොඳයි කියලා. මොකද චූටි පුතා නැගිට ගමන් ටිකක් ඉන්නේ නැහැ. එයා වඩා ගන්න කියනවා එක එක දේවල් කියන නිසා. ඉතින් එයා නිදි අතරේ පුළුවන් තරම් ඉක්මනට පුළුවන් වැඩ ටික ඉවර කරගන්න තමයි මම බැලුවේ. මොකද දැන් ගොඩක් වෙලාවට එයා නැගිටින වෙලාව. ඒ අතරේ දෝනිට රයිස් එක හදාගන්න ඕන කරපු භාජන ටිකත් මම හොදලා අයින් කරගත්තා. ඇත්තටම චූරි දරුවෝ දෙන්නෙක් එක වැඩ කරගද්දි තනියම කලින් ප්ලෑන් කරගත්තොත් ඇත්තටම අපිට ටිකක්
වැඩ ටික පහසුවෙන් කරගන්න පුළුවන්. නැත්තම් අපිට වැඩ ගොඩ ගැහුනහම ඇත්තටම ඔළුවට හරිය අමාරු ගතියක් දැනෙනවා. ඉතින් මම හිතුවා පරිප්පු ටිකට අද නිවිති ටිකක් දාලා මුයා ගන්න ඕනේ කියලා. ඒතකොට මට විශේෂයෙන් දවල්ට මැල්ලුමක් හදන්න ඕනේ වෙන්නේ නැහැ. ඒ නිසා මම ඒක මතක් වුණ වෙලාවේ මිදුලට ඇවිල්ලා නිවිති ටිකක් මේ විදිහට කඩා ගත්තා. ඔයාලට පේනවා ඇතිනේ අපේ නිවිති වල ටික ගොඩක් හොඳට හැදිලා තියෙනවා. දැන් වැස්සක් නිසා හොඳට දරුණු දාලා නිවිති වල ටික හැදිලා තියෙනවා. ඇත්තටම පුංචි බබාලට වගේම අපිටත් ගොඩක් හොඳ දෙයක් නිවිති කියන්නේ. පීපි බලන්න යනවානේ. ඉතින් අපි චූටි පුතා නැගිටලා ආවා. එයාට ඕනලු පීපි බලන්න යන්න. ඉතින් මම මේ කලින් දවසේ බඩු ටිකක් ගන්න ගියාම හස්බන්ඩ්ගේ අම්මටත් බඩු ටිකක් ගත්තා. ඉතින් මම ඒ ටිකක් දීලා චූටි පුතත් එක්ක ආවේ වෙල ගාවට. මොකද මේ දවස්වල අපි කුඹුරු වල හානවා ට්‍රැක්ටර් එකකින්. ඉතින් චූටි පුතා හරි ආසයි ඒක බලන්න. ඉතින් එයාට ඒ සද්දය වුණු ගමන් එයා පීවි බලන්න යන් කියනවා. ඉතින් මං හස්බන්ඩ්ගේ අම්මට බඩු ටිකක් දීලා චුට්ටක් එයාව කුඹුර ළඟට අරගෙන ආවා. ඉතින් ඔයාලා මේ දකින්නේ අපේ කුඹුරු ටික. අපේ ගෙවල් වලට පහලින් කුඹුරු ආයක්ම තියෙනවා. ඉතින් මේ දවස්වල ඒ කුඹුරු වල ගොඩක් කට්ටිය වැඩ. ඉතින් චූටි පුතාට ටිකක් ඒක පෙන්නලා මම එයාවත් අරගෙන ගෙදර ඇවිල්ලා එයාගේ කිරි එකක් දුන්නා. පුතා වැඩක්ද? නෑ පාපි. පාපි? මොකද්ද ඔය? මම්මි. මම්මිට දෙන්නකෝ. කොහොමද දෙන්නේ? අන්නේ දෙන්න. කො දෙන්න අම්මිට? දෙන්න බැයිද? සුදු මහත්තයා? දෙන්න බැයිද? ඉතින් චූටි පුතා ඔහොම ඉන්න අතරේම මම පරිප්පු ටිකක් උයා ගත්තා. ඉතින් දැන් මම මට තියෙන්නේ මේකට නිවිති ටික කපලා දාලා හොඳට මිඩි කිරි ටිකක් දාගන්න. ඒකෙන්ලා චූටි පුතාටත් කවලා මාත් කාලා අපි දින මිදුලට ආවා. මිදුලට ඇවිල්ලා මම කරික්මන්ට මිදුලත් ගන්න ගත්ත එක. මොකද චූටි පුතා මාත් එක්ක මිදුලේ ඉන්න කැමතියි එයා. ඉතින් ඒ වෙලාවේ මම මට පුළුවන් විදිහට ටට්ටක් ගාලා මිදුලේ තියෙන වැඩ ටික ඉවර කරගන්නවා. අවුවක් වැටෙන නිසා රෙදි ටික දාගන්නත් ඕනේ. ඉතින් ඔයාලගේ ගෙවල් වලත් මේ දවස්වල රෙදි වේලන්නේ මෙහෙම නේද? පුරු ටිකක් තියලා අපි කොහොම හරි බලනවා රෙදි ටික වේලා ගන්න. ඉතින් මමත් ඒ විදිහට ඉක්මනට රෙදි ටිකක් දාගත්තා. මොකද කොයි වෙලේ වහිද කියලා දන්නේ නැහැ. දැන්ටලා ටිකක් අදව්වක් තියෙනවා. ඉතින් ඒ අතරේ මම රෙදි ටිකක් දාගත්ත වේලා ගන්න. ඉතින් මම රෙදි ටිකක් දාගන්නකම් මම අපේ චූටි පුතා නම් සෙල්ලම් කරනවා. කකුල් දෙක තියාගන්න සුදු මහත්තයා. ඊට පස්සේ මට උනා යාව චුට්ටක් එයාගේ බයිසිකලේ තියලා පද්දන්න. ෂෝයිද? Om padimu. Padine. ඉතින් චූටි පුතා කොහොම ඉන්න අතරතුර මම මිදුල ඉතුරු වැඩි ටිකක් ඉවර කරගත්තා. ඉවර කරගෙන ගෙට අරගෙන ඇවිල්ලා පුතාවත් හොදගත්තා මම. මේ ගෙදර මල්ලි යන්නේ මලක් අතට කඩලා දීලා ගේ පොඩි තායා පීපි තාවා ඔටරත පාපා ඇඟේ සුදු පාපා හරි පි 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 අය ඉතින් අපේ චන්ඩියාට ටිකක් කේන් දිවිදෙලා පොඩ්ඩක් දඟ කරනවා කෑ ගහනවා.
ඉතින් එයාව චුට්ටක් ෂේප් කරගෙන මම ආපහු කුස්සියට ආවා. මොකද දැන් 11යි වෙලාව. දෝනිත් තව ටික වෙලාවකින් ගෙදර එන නිසා. ඉතින් මම හිතුවා උදේ පරිප්පුත් තියෙන හින්දා වැව් මාළු ටිකක් බදින්න. වැව් මාළු ටිකක් බදලා සලාදයක් වගේ හදාගත්තොත් දවල්ට ඇති කියලා මට හිතුණා. ඉතින් ඔන්න ඔය අතරතුර අපේ දෝනිත් ඉස්සරේ ඉන්නවා. ඉතින් මම බබාලටත් කන්න පුළුවන් විදිහට කැරට්ටුයි තක්කාලි ලුණු දාලා පොඩි සලාදයක් හදාගත්තා. ඒකත් හදලා ඉවර වෙද්දී ඇත්තටම මරණ හරි තිබහක් ආවා. ඉතින් අපි දෝනිත් හරි ආසයි දියුල් වලට. ඒ නිසා මම හිතුවා ඒතන තිබුණ ලොකු දියුල් ගෙඩියක් ඒකෙන් බීම එකක් හදාගන්න. ඉතින් ඔයාලත් මෙහෙමද දියුල් බීම හදන්නේ? මම නම් හදන්නේ මෙහෙමයි. දියුල් ටික දාලා සීනි දාලා ඕනි ප්‍රමාණයට සීනි දාලා කිරිපිටිත් හැන්දක් විතර දාලා අවශ්‍ය ප්‍රමාණයට වතුර දාලා ඒක හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් හරිම ලේසි. ඒ වගේම හරිම රසයි. එහෙම හදාගත්තාම පොල් කිරි දාගෙන එහෙම හදන්න ඕනේ. ඇත්තට මෙහෙම හදාගත්තාම ගොඩාක් රසයි. ඉතින් මම නම් පාවිච්චි කරේ සාමාන්‍ය ඇල් වතුර. ඉතින් කැමති නම් කූල් වතුර වලින් උනත් හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදාගත්තාම ඉක්මනට බොන්නත් පුළුවන්. ගොඩක් රසයිත් එක්ක. ඉතින් මමත් බීලා බබාලා දෙන්නටත් බොන්න දුන්නා. මේ බලන්නකො හොඳ රස පාටට තියෙනවා නේද? ඉතින් මම කුස්සිය වැඩ ටික ඉවර කරගන්නකම් ඔන්න අපේ බබාලා දෙන්න නම් සෙල්ලම් කරනවා. ඉතින් සෙල්ලම් අතරම චූටි චූටි රන්දුවක් නැතුවම නෙමෙයි. චූටි චූටි රන්දු කියන්නේ ඇත්තටම වෙලාවකට නම් ගොඩක්ම රන්දු. ඉතින් මේ වගේ චූටි බබාලා දෙන්නෙක් ඉන්න ගෙවල් වල ඒක සුලභ දෙයක් නේ. ඉතින් ඔය බලන්න සෙල්ලම් බඩු හැමතැනම දාලා ඒ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මම හැමතිස්සෙම මගේ වැඩේ ඕවා එකතු කරන එක. ඇත්තටම චූටි දරුවෝ දෙන්නෙක් එක වැඩ කරගන්න එක ටිකක් අමාරුයි තමයි. උනාට ඉතින් අපි ඉවසීමෙන් කරොත් හැමදේම කරගන්න පුළුවන්. ඉතින් ඔය අතරේ වෙන්න අහසත් කළු කරගෙන වැස්සකුත් ආවා. මම රෙදි ටික එහෙමත් ඉක්මනට ගෙට අරගත්තා. ඔය විදිහට තමයි අපි වගේ උදේවරුවගේ වුණේ. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයාලා හම්බ වෙන ඉක්මනටම එන්න. මගේ මේ වීඩියෝ එක බැලුවට ගොඩාක් ස්තුතියි ඔයාලා හැමෝටම. එහෙනම් සතුටින් පරිස්සමින් ඉන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.